ඔන්න එක පාලමක් තියෙනවා. ඒ පාලම වැද්දි යකෙක් ඉන්නවා. මේ යකා හරි දරුණු යකෙක්. ඒ යකා නිදාගෙන ඉන්නේ. හැබැයි කවුරු හරි මේ පාලමෙන් හරහා යන්න ආවොත් එහෙම මේ යකා ඇහැරෙනවා. ඇහැරිලා කරන්නේ කාටවත් යන්න දෙන්නේ නැහැ. ඇහැරිලා අර ආපු මිනිහව ඒ මිනිහා ආපු පැත්තෙන්මම ආයි ගෙනිහිල්ලා තියනවා. එතකොට අනිත් පැත්තට යන්න වෙන්නේ නෑ කවදාවත් කාටවත්. හැබැයි ඉතින් යන්න එක ක්‍රමයක් තියෙනවා. පුළුවන් නම් කියන්න බලන්න. මං කියන්නම්. මෙහෙමයි. දැන් යකා නිදාගෙනනේ ඉන්නේ. හිමීට හිමීට යනවා පාලම මැද්දට. කොහොමත් යකා ඇහැරෙනවා ඉතින්. යකාට ඇහැරෙන්නේ නැතුව යන්න විදියක් නෑ. ඇහැරෙනවා අනිවාර්යයෙන්. හැබැයි ගිය ගමන්ම ටිකක් දුර ගිහිල්ලා ආපස්සෙන් පස්සට තමයි යන්නේ. එතකොට මැද්දට ගිහිල්ලා දැන් අනිත් පැත්තට හැරිලානේ ඉන්නේ. යකා ඇහැරෙනවා. ආ යකා බලනවා මූ අර පැත්තේ ඉඳන් තමයි ඇවිල්ලා ඉන්නේ කියලා. ඌට යන්න ඕනේ පැත්තට ගෙනිහිල්ලා තියෙනවා.